guys ඉතින් මේ වීඩියෝ එකේදී මම ඔයගොල්ලන්ට තියෙන තවත් එක ප්‍රශ්නයක් ගැන කතා කරන්න කියලා හිතුණා. ඔයගොල්ලන්ට විතරක් නෙමෙයි කලින් මටත් මේ ප්‍රශ්නේ තිබ්බා. ඉතින් මම හොයාගත්ත සොලියුෂන් එක ඔයගොල්ලන්ට කියන්න ඕනේ කියලා හිතුන නිසා මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් ප්‍රශ්නේ තමයි ඔයගොල්ලෝ දන්නවා QUIXEL mega scan library එක. ඉතින් mega scan library එක මේ වෙනකොට Unreal Engine එකත් එක්ක තමයි mainly වැඩ කරන්නේ. හැබැයි අනිත් softwares වලටත් වැඩ කරන්න අවස්ථාව දීලා තියෙනවා. ගැටලුව තමයි Blender වලට මේ plugin එක 2.93 වෙනකන් වගේ support කරා. මට මතක නැහැ හරියට 2.92ද 3ද කියලා. කොහොම වුණත් දැන් 3 versions වලට මේ Blender වලට QUIXEL bridge එකේ plugin එක වැඩ කරන්නේ නැහැ. හරි. එතකොට තියෙන ගැටලුව තමයි මේකේ තියෙන materials එතකොට මේකේ තියෙන photo scan assets ගත්තට පස්සේ මේකේ තියෙන maps ටික ඔක්කොම වෙනස් වෙලා තමයි මේ Blender එක ඇතුලේ වැඩ කරන්නේ. ඉතින් ඒකට මේක මාර ලොකු issue එකක්. ඉතින් ඒගොල්ලෝ ඒකේ development එක නතර කළාද ඇයි ඒක හදන්නේ නැත්තේ කියන එක දන්නේ නැහැ. අලුත් versions වලට Blender වලට. කොහොම හරි මේ තියෙන්නේ මම හිතලා මේක කොහොම හරි හදා ගන්න ඕන කියලා try කරලා මම setup කරන විදිහ තමයි මේ තියෙන්නේ. ඉතින් මේ විදිහට setup කරගත්තට පස්සේ කිසි ප්‍රශ්නයක් නැතුව අපිට Blender ඇතුලේ QUIXEL bridge එකේ තියෙන මෙන්න මේ materials එතකොට photo scan assets වල තියෙන textures පාවිච්චි කරන්න පුළුවන්. හරි. ඒතකොට මම මේ වීඩියෝ එකේදී ඕගොල්ලොත් එක්ක කතා කරන්නේ surface වලට තියෙන මෙන්න මේ surface material එක කොහොමද හරියට setup කරන්න කියලා. right. මුලින්ම account එකක් හදාගෙන bridge එකට log වෙලා ඉන්න ඕනේ. එතකොට ඔයාලට පුළුවන් මේ materials ඔක්කොම පාවිච්චි කරන්න. පොඩි ටිප් එකක් තියෙනවා සාමාන්‍යයෙන් මේකේ Unreal account එකත් එක්ක ඒ කියන්නේ Epic Games account එකත් එක්ක log වෙනවා නම් විතරයි ඕගොල්ලන්ට full access හම්බ වෙන්නේ. එහෙම නැත්නම් මෙන්න මෙතන තියෙනවා මේ free materials කියලා 50ක්. මෙන්න මේ තියෙන free කියන ඒ වගේ තියෙන ටික විතරයි. එතකොට ඔයාට සාමාන්‍ය නිකන් account එකකින් log වුණොත් ඔයාට ගන්න පුළුවන් වෙන්නේ. හරිද? හැබැයි අනිත් ඒවා මේ තියෙන දේවල් ඔක්කොම ඔයාලට පාවිච්චි කරන්න ඕන නම් ඔයා අනිවාර්යෙන් Epic Game එකේ account එකක් හදාගන්න Epic account එක. ඒකත් එක්ක log වෙන්න. එතකොට ඔයාලට සම්පූර්ණ full access හම්බ වෙනවා. හරිද? හරි. ඉතින් මම මෙතන මගේ local machine එකට download කරගෙන තියෙන materials. ඉතින් මේ material වලින් එකක් මම අලුතෙන් මේ setup කරන විදිහ හොයාගත්තේ. ඒ setup කරන විදිහට ලේසියෙන්ම ඕගොල්ලන්ට setup කරගන්න පුළුවන්. හරිද? right. මම මෙන්න මේ ටෙක්ස්චර් එක සිලෙක්ට් කරගන්නවා. මම මේකේ right මුලින්ම මම Blender වලට ගිහිල්ලා මේ ඔක්කොම අයින් කරලා ආපහු general project එකක් හදා ගන්නවා. හදාගෙන මට ඕනේ කරන material එක apply කරන්න ඕන කරන surface එක හදා ගන්නවා. කියන්නේ plane object එක. මෙන්න මේ විදිහට. හරි. ඊට පස්සේ material mode එකේ තියලා මම මේක පොඩ්ඩක් මේ විදිහට අරගෙන මෙතනින් සාමාන්‍ය shade editor එක ගන්න. අරගෙන මම මේකට principal node එකක් දාලා දැන් මම ආයෙ යනවා bridge එකට ගිහිල්ලා ඔයා local machine එකට download කරගත්තට පස්සේ මෙන්න මේ වගේ tick එකක් වැටලා ඇති. ඉතින් ඔයාලට පුළුවන් right click කරලා මෙන්න මෙතන තියෙනවා go to files කියලා option එක. ඒක දුන්නට පස්සේ මෙන්න මේ විදිහට explorer එක ඔයාගේ on වෙන්න පටන් ගන්නවා. හරිද? right. දැන් බලන්න ඔයාට මෙතන තියෙනවා ඔයාගේ ටෙක්ස්චර් එක. ඒ කියන්නේ maps ටික තියෙනවා. හරිද? මෙතන තියෙන albedo එක, ambient occlusion, displacement map එකේ ඇවිල්ලා තියෙනවා 4K වල JPG version එකක් එක්ක EXR version එකක්. ඉතින් අනිවාර්යෙන් displacement එක ගන්නකොට EXR version එක ගන්න. ඒකෙන් details ගොඩක් හොඳට ඔයාගේ plane object එකට add වෙනවා. ඒ වගේම තමයි normal map එකේ තියෙනවා roughness එක තියෙනවා. right. ඉතින් අපි මේ maps ටික select කරමු. select කරලා මම JPG එක ගන්න normal එකයි roughness එකයි ගන්න. හරිද? ඒක ගන්න කලින් ඔයාලට මෙතන node wrangler add-on එක enable කරලා තියාගන්න. ඒකෙන් ඔයාලට ලේසියෙම මේ node ටික setup කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට node කියලා ගහලා node wrangler කියන එක on කරලා තියාගන්න. හරි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ node එක select කරලා control shift T කියන එක press කරාම ඔයාලට පුළුවන් අපේ location එක. ඒ කියන්නේ අර texture maps තියෙන location එක මෙතනින් copy කරලා මෙතනින් select කරමු. right. දැන් මෙතනින් අපි
අපේ displacement map එක EXR අනිත් normal maps ටික දීලා මෙන්න මේ විදිහට okay කරමු. right. ඉතින් ඕගොල්ලන්ට පේනවා දැන් මෙන්න මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා අපේ texture එක. හරි ගානට ඇවිල්ලා තියෙනවා maps ටිකත් එක්ක select වෙලා. හැබැයි මෙතන පොඩි ගැටලුවක් තියෙනවා ambient occlusion map එක set වෙන්නේ නැහැ. right. ambient occlusion වල map එකේ මොකද්ද වෙන්නේ කියන එක දැනටමත් ඕගොල්ලෝ දන්නවා ඇති. සාමාන්‍යයෙන් අර ගොඩක් dark තැන් තියෙනවා නම් ඒ වගේ details ටික ඔක්කොම මේ ambient occlusion map එකේ තමයි තියෙන්නේ. එතකොට අපිට අවශ්‍ය කරන තැන් dark කරන්න පුළුවන් හරි ගානට. ඉතින් ඒක ගැන ඔයගොල්ලන්ට ඉන්ටර්නෙට් එක ඕන තරම් තියෙනවා හොයාගන්න පුළුවන්. මේකට මම මේ ambient occlusion node එක මේකට set කරන්න නම් අපි mix RGB කියන node එක ගන්න ඕනේ. අරගෙන base color එක උඩ node එකට දාලා ambient occlusion එක second node එකට දාලා මේක disconnect කරලා මේක මෙන්න මේ විදිහට connect කරනවා. right. දැන් බලන්න මොකද්ද වෙලා තියෙන්නේ කියලා. right මේ තියෙන ambient occlusion එකේ details එන විදිහ. මේක මෙතන ගමු. right. හරි. ඔන්න ඔය විදිහට අපිට ගන්න පුළුවන්. හැබැයි මේක mix තියෙන්නේ අපි මේකට දෙනවා multiply කියන option එක. right. right. multiply දුන්නාම මොකද වෙන්නේ? right. පේනවද? දැන් මේ අර dark areas ටික ඔයාලට පේනවා මේ crack වලින් dark කරන්න පුළුවන්. මේ crack තියෙන තැන් වල ආලෝකය එන විදිය පොඩ dark වෙලා වගේ තමයි තියෙන්නේ. මේ object දෙක අතරේ dark points ඔක්කොම dark වෙනවා. හරි. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන තව පොඩි වැඩක්. මේ node එක select කරාට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට materials වලට යන්න. ඊට කලින් ඔයාගේ engine එක cycle වලට shift කරන්න. ඊට පස්සේ මෙතන GPU compute කියන එක දාන්න. දාලා ඔයා මෙතන render preview එක on කරන්න. render preview එක on කරාට පස්සේ මොකොත් lights නැති නිසා ඔයාට මේක හරියට details පේන්නේ නැහැ. හරි. ඒකට අපිට පුළුවන් direction light එකක් add කරන්න. ඒ කියන්නේ sunlight එක මෙන්න මේ විදිහට. right. හරි. මේකේ strength එක 5ක් විතර දාන්න. right. මේ විදිහට. හරි. දැනටමත් normal map එක setup කරලා තියෙන නිසා අපිට පොඩි bump details ටිකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒක තමයි මේ තියෙන්නේ. හැබැයි මේකේ geometry එකේ කිසිම detail එකක් නැහැ. right. අපි බලමු මේ details ටික ගන්න විදිහ දැන්. ඒක ඉන්නේ displacement map එකෙන්. හරි. මේ තියෙන displacement map එකෙන් තමයි අපිට මේ details ටික හදෙන්නේ. ඉතින් ඒ displacement map එකේ තියෙන details එන්න නම් අනිවාර්යෙන් මේකේ polygons තියෙන්න ඕනේ. ඒ කියන්නේ තව geometry එක subdivide වෙන්න ඕනේ. ඉතින් දැනට මෙතන තියෙන්නේ points 4යි. ඉතින් ඒක නිසා මම මේක මෙන්න මේ විදිහට subdivide කියන එක දීලා මෙතන subdivide point එකෙන් මේ විදිහට amount එක 10 කියලා දෙනවා. ඊළඟ මම ආයෙ පාරක් මේක subdivide කරලා මම මේක 3යි 4ක් වගේ level එකට තියාගන්න. මෙන්න මේ වගේ. හරි. ඉතින් මතක තියාගන්න මේ subdivide amount එක වැඩි වෙන තරමට ඔයාගේ height map එකේ තියෙන details ඔයාට පේන්න ගන්නවා වැඩි. හරි. ඉතින් ඒක ඔයාගේ machine එකට ගැටලුවක් වෙන්නේ නැති වෙන්න ඔයා ඒක වැඩි කරගන්න ඕනේ. හැබැයි දැනට මොකුත් වෙලා නැහැ. හරි. ඒකට හේතුවක් තියෙනවා. අපි අපේ material එකට ගිහිල්ලා මෙතන displacement කියන එකට යට තියෙනවා settings කියලා option එකක්. ඒක displacement කියන එකේ අපි දෙන්න ඕනේ displacement only කියන එක. දැන් ඔයාට immediately පේන්න ගන්නවා මෙන්න මේ වගේ surface එක පොඩ්ඩක් extrude වෙනවා. ඉතින් අපිට මේක scale කියන එකෙන් right මෙතන තියෙන displacement එකේ scale කියලා option එකක්. ඒකෙන් ඔයාට මේක වැඩි කරගන්න පුළුවන් කැමති ප්‍රමාණයට. ඉතින් මෙන්න මේ වගේ points උල් වෙච්ච තැන් තියෙනවා. ඉතින් ඒක ඔයාට හදාගන්න පුළුවන් shade smooth දීලා. ඒ වගේම ඔයාට පුළුවන් මේකට subdivision surface කියන modifier එක add කරන්න. එතකොට තව ටිකක් මේක smooth විදියට වැඩ කරනවා. ඉතින් මෙතනින් scale එක හරි ගන්නට හදාගත්තට පස්සේ ඕගොල්ලන්ට මේක actual scan surface එකක් විදියට බලා ගන්න පුළුවන්. ඉතින් දැන් displacement map එකේ තියෙන displacement details එක ඔයාගේ surface එක ලස්සනට හැදිලා තියෙනවා. හරි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි QUIXEL එකේ තියෙන material එක manual අපි setup කරගන්නේ plugin එක නැතුව. හරි. ඉතින් මටත් මේ method එක පාවිච්චි කරන්න සිද්ධ වුණේ official plugin එක හරියට වැඩ කරන්නේ නැති නිසා.
ඉතින් ප්‍රශ්නයක් නැහැ මේ විදිහට හදාගත්තත් ඉතින් වැඩේ කරගන්න පුළුවන්. තව අපිට ඕනනම් මෙතන metallic value එක පොඩ්ඩක් වැඩි කරන්න පුළුවන් මේ විදිහට. right wet ගතිය වැඩි කරන්න. ඒ වගේම අපිට පුළුවන් color ramp කියන එක add කරලා මෙතන roughness එක control කරන්න. මේ වගේ. right. ඉතින් ඔයගොල්ලන්ට දැන් පේනවා මේක පොඩ්ඩක් wet ගතියට තියෙනවා. right. ඉතින් ওই විදිහට තමයි අපි surface එක හදාගන්නේ. ඉතින් මොනාරි ප්‍රශ්න තියෙනවා නම් ගැටලු තියෙනවා නම් ඔයගොල්ලෝ කමෙන්ට් කරලා තියන්න. ඒ වගේම අපි social media profiles ගොඩක ඉන්නවා මම Facebook, Instagram, TikTok, Twitter ඔය වගේ හැම එකකම ඔයගොල්ලන්ට පුළුවන් මොන හරි ගැටලු තියෙනවා නම් ඒවටත් දාන්න. ඉතින් යප් ඔය ටික තමයි කියන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට setup කරගන්න පුළුවන් ඔයාලට ඕනම map එකක් QUIXEL වල විතරක් නෙමෙයි. QUIXEL වලින් lazy නිසායි මම ඒක කිව්වේ. ඉතින් මේ maps ටික තියෙනවා නම් ඔයාලා හදන ඕනම මොකක් හරි texture එක මේ maps ටික තියෙනවා නම් ඔයාලට මේ විදිහට blender ඇතුලේ setup කරගන්න lazy. ඉතින් බලන්න ඕගොල්ලන්ට මේක වැදගත් වෙයි කියලා හිතනවා. එහෙමනම් අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බෙමු. අමතක කරන්න එපා වීඩියෝ එක ඉන්ටරෙස්ටිං කියලා හිතනවා නම් share කරන්න. අනිවාර්යෙන් TikTok එකේ මම follow කරලා තියාගන්න. එතකොට මේ වගේ short videos බලන්න පුළුවන්. right එහෙනම් ජය වේවා හැමෝටම සුබ දවසක්.